දිනුගැනේ සාද අඳෝනි මුනිතුමනේ අප උදෙසා යදිනු මැනේ. අහෝ උතුම් වූ ශුදෝ අන්තෝනි මුනිඳුනි, ඔබගේ මැදහත්කමින් මරණයත් වැරදි මත හා සකල විධ විපත්ති වලිනුත් යක්ෂයා සහ වසංගත රෝගවලිනුත් දුරු වී යන බව සිහි කරන්නෙමු. ඔබගේ මැදහත්කමින් රෝගීහු නිරෝගී වන්නාහ, මුහුද නිශ්චල වන්නේය, සිරගත වූ විලංගු වලින් මිදී යන්නාහ, කොරුහු තමන්ගේ පාද භාවිතා කිරීමේ පොහොසත් වන්නාහ, නැති වී ගිය දේවල් ආපසු ලැබෙන්නේය. ඔබට යාඥා කරන සියලු දෙනාගේ යාඥා ශ්‍රවණය කරනු ලබන්නාහ. පැමිණෙන්නට යන සකල විධ අන්තරායන් ඔබගේ මැදහත්කමින් දුරු වී යන්නේය. අහෝ මහත් වූ ආශ්චර්ය පාණ්ඩාණෙනි, විශ්වාසයෙන් යුතුව අපි ඔබ කරා පැමිණෙන්නෙමු. ඔබගෙන් ඉල්ලන පිහිට වරප්‍රසාද අපට ලබා දුන මැනව. යාඥා කරම්හ. අති කරුණාභරිත වූ දෙවියනි, ඔබ වහන්සේ ඔබගේ ශුදෝ වන්දනාවාදියා වන ශුදෝ අන්තෝනි මුනිඳුන් අප්‍රමාණ වූ ප්‍රාතිහාර්ය වලින් ආශ්චර්යමත් ලෙස උද්දීපනය කොට වදාළ සේක් වේද? අප විශ්වාසයෙන් ඉල්ලා සිටින පිහිට උපකාරයන් එතුමාගේ මධ්‍යස්ථකම හා පින් හේතු කරුණු කොටගෙන අපට ලැබේ යැයි විශ්වාසව සිටීමට වරප්‍රසාද අපට දෙවා වදාළ මැනව. පිතා හා ශුද්ධාත්මයන් සමග සදාකල් ජීවත්ව රජකම් කරන ඔබ වහන්සේ මේ දෙවා වදාරනවා ඇතැයි බලාපොරොත්තු වන්නෙමු. ආමේන්. ස්වර්ගික පියාණනි, භාග්‍යවත් කන්‍ය මරියාවන් ඔබගේ අපොස්තලවරුන්, ප්‍රාණ පරිත්‍යාගිවරුන් සහ ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග ඔබගේ ශුද්ධවරයන් වෙත ඔබ අපව කැඳවන සේක් ඒ අයගේ මැදිහත්කමින් මෙලෙස අපි ඔබ වෙතට හැරෙන්නෙමු. ඔබගේ පිළිතුර. ස්වාමිනී, ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග අප කරන යාඥා අසා වදාළ මැනව. දෙවි පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා පුදන ඕනෑම අයෙකුට ඔබ දිලණයක් සංකේතවත් කරමින් පාදුවාහි ශුද්ධ අන්තෝනි මුනිඳුන්ගේ දිව දිරා යාමට නොදී ආරක්ෂා කළ ඔබ වහන්සේ මෙලොව ජීවත් වන අප හැම දෙන වර්තමාන ජීවිත තුළදී ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා කිරීමට ප්‍රමුඛත්වයක් දී කටයුතු කරනු පිණිසද. ස්වාමිනී, ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග අප කරන යාඥා අසා වදාළ මැනව. දෙවි පියාණනි, පාදුවාහි ශුද්ධ අන්තෝනි මුනිඳුන් භේද භින්න වූ ජනතාව උදෙසා සාමය අවියක් බවට පත් කළ ඔබ වහන්සේ අපගේ රටටද අවශ්‍ය වන සමාජීය හා ආගමික සමගි සාමය නොඅඩුව දානය කරනු පිණිසද. ස්වාමිනී, ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග අප කරන යාඥා අසා වදාළ මැනව. දෙවි පියාණනි, ඔබ වහන්සේ විසින්ම පුරවාලන ලද ප්‍රේමයේ හදවත් තුළින් අපගේ නිවානයට සහභාගි වන අය ඒ අයගේ නැසී ගිය නෑ සහෝදර සහෝදරියන් ගැන මෙනෙහි කරන මේ මොහොතේ ඒ මලා වූ ආත්මයන්ට ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග ඔබ වහන්සේගේ සමීපයට ඒමට අවකාශ සලසා දෙනු පිණිසද. ස්වාමිනී, ශුද්ධ අන්තෝනි මුනිඳුන් සමග අප කරන යාඥා අසා වදාළ මැනව. ඔබ. ඔබගේ වචනයෙන් මළවුන් නැගිටුවන්නට සැලසුවා වූ භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, මරණාසන්නව දුක් වේදනා විඳින්නන් උදෙසාද, නැසී ගිය විශ්වාසිකයන් උදෙසාද යාඥා කළ මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, සියලු වැරදි මතවලින් අප ආරක්ෂා කළ මැනව. ප්‍රසාද ස්නාපනයෙන් අප ලැබූ උතුම් විශ්වාසය රැකදුන මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, අප ජීවිතයේ දුක් වේදනා කම්කටොලු ඔබ දන්නාසේක. එම නිසා ඒ සියලු විපතින් අප මුදාලනු මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, සකල විද අපිරිසුදු කමින් අප ආත්මයන්ද ශරීරයන්ද රැකගත මැනව. දෙවි මහෝත්තමයාණන්ගෙන් පිරිසිදුකම අපට ලබා දුන මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, යක්ෂයන්ගේ බල බිඳින ඔබ යක්ෂයන්ගේ ක්‍රියා හා මායම් වලින්ද පරීක්ෂා වලින්ද අප රැකගත මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, ආත්මික හා ශාරීරික රෝගී තත්ත්වයන්ගෙන් වේදනා විඳින්නන්ට ඔබගේ මධ්‍යස්ථකමින් සහනය ලබා දුන මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, සියලු මගීන් රැක බලා ගත මැනව. ගමනේ කෙළවර වෙත ඔවුන් සුවසේ ගෙන ගිය මැනව. සියලු අන්තරාවලින් අප ගලවා ගත මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, සිරගත වූ උදෙසා යාඥා කළ මැනව. පාපයේ වහල්කමින් සිරගතව සිටින අප එයින් මුදාගත මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, නිරෝගී ආත්ම ශරීර ඇතිව දෙවිඳුන්ට මෙහෙ කරන්න අපට හැකිවනු සඳහා සෑම හදිසි අන්තරායකින්ම අප රැකගත මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි, නැති වී ගිය දේවල් ආපසු ලබා දෙන්නාණෙනි. ආත්මිකවද ශාරීරිකවද අපගෙන් ඈත් වී නැති වී ඇති සියල්ලක්ම ආපසු අපට ලබා දුන මැනව. ශුදු අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුදු අන්තෝනි මුනිඳුනි,. අපට මුහුණ පාන්නට සිදුවන විපත් අන්තරා ඔබ දන්නාසේක. ඒ සකල විධ අන්තරා වලින් අප රැකගත මැනව. ශුද්ධ මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුද්ධ අන්තෝනි මුනිඳුනි, දිළිඳුකම දැන හඳුනන දිළින්දන්ට ප්‍රේම කරන්නාණෙනි, අපගේ ගෙදර දොරේ අගහිඟකම් වලින් මිදීමට අපට පිහිටුව මැනව. අගහිඟකම් ඇති සියල්ලන්ටම රැකී රක්ෂා ආහාර පාන ලබා ගැනීමට මං පහදා දුන මැනව. ශුද්ධ අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. භාග්‍යවන්ත ශුද්ධ අන්තෝනි මුනිඳුනි, ඔබතුමන් හට ලැබුණු සෑම වරයක් ගැනම දෙවියන් වහන්සේට අපි තුති පුදමු. ජීවිතයේදීත් මරණ මොහොතේදීත් ඔබගේ ආරක්ෂා පිහිට අපට ලබා දුන මැනව. ශුද්ධ අන්තෝනි මුනිඳුනි, අප කරන යාඥා අසා වදාළ මැනව. යාච්ඤා කරම්හ. ස්වර්ගික පියාණනි, ඔබ වහන්සේගේ ශුද්ධවන්තයා වන අපගේ සාන්තුවරයා මගින් අප සිත් ප්‍රීතියෙන් පුරවාලුව මැනව. ශුද්ධ සභාව සමග දැඩි මිත්‍රකමකින් යුතුව කටයුතු කරන එතුමන් සමගින් අප ධෛර්යමත් කර අපට ඥානය ලබා දෙන ඔබ වහන්සේ මේ ජීවිත වන්දනා ගමනේදී එතුමන් සමග ඔබගේ සුරදූත සුරදූතිකාවන්ගේ ඇසුරට කෙදිනක හෝ ඇතුළු වීමේ භාග්‍යය අපට ලබා දුන මැනව. තුතිදීම. භාග්‍යවන්ත වූ ශුද්ධ අන්තෝනි මුනිඳුනි, මෝක්ෂ සුගතිය අපට ලබා දෙන්නා වූ අපගේ බලවත් මධ්‍යස්ථකාරයාණනි, ඔබගේ ආඥා හේතු කොටගෙන දෙවියන් වහන්සේ ඔබට දී තිබෙන බලය හා ගෞරවය උදෙසාද අපට දක්වා තිබෙන අනුකම්පාව උදෙසාද උන්වහන්සේට අපි ප්‍රශංසා කරමු. අප වෙනුවෙන් සියලු ශුද්ධවන්තයෝද දේවදූතයෝද උන්වහන්සේට ආශිර්වාද කරත්වා, ස්තුති ප්‍රශංසා කරත්වා. උන්වහන්සේගේ අභිප්‍රාය අනුව සියලු මනුෂ්‍යයෝ ජීවත් වෙත්වා. භාග්‍යවන්ත ශුද්ධ අන්තෝනි මුනිඳුනි, වරප්‍රසාදයෙන් යුත් ධර්මිෂ්ඨ ජීවිතයක් ගත කර සුභ මරණයක් ලබා සදාකාල මෝක්ෂ සැපත ලබා ගැනීමට හැකිවන ලෙස අප නිසා යාඥා කළ මැනව. ආමේන්. ශුද්ධ අන්තෝනි මුනිඳුන්ගේ මැදහත්කම තුළ දෙවි පියාණන් වහන්සේගෙන් අපි සියලු දෙනාම ලැබුවා වූ සියලුම වරප්‍රසාදයන්ට ආශිර්වාදයන්ට ස්තුති ප්‍රශංසා කියමින් මෙසේ යාඥා කරමු. ස්වර්ගයෙහි වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙහි මෙන් මෙලොවෙහි ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට හසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදා ගත මැනව. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තේනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලය වන ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. පිතා පුත්‍රයා ස්ප්‍රිතු සාන්තු නම් ත්‍රිත්වේක දේව මහෝත්තමයාණන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූවාක් මෙන් දැන් ඉදිරිපතත් අනන්ත කාලයක් වේවා. ආමේන්. අපගේ ආධාරය ස්වාමින් වහන්සේගේ නාමයෙහිය. උන්වහන්සේ අහසත් පොළොවත් මැවූසේක. ස්වාමිනී මාගේ යාඥා අසා වදාළ මැනව. මාගේ මොර ගැසීමද ඔබ වෙත පැමිණේත්වා. ස්වාමින් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වන සේක්වා. යාඥා කරම්හ. ස්වාමීනි, රෝගයෙන් පීඩිත වූ ශරීරයන්ගෙන් යුත් ඔබගේ දාසයන් වෙත කරුණා බැල්ම හෙළා වදාරන ලෙසද ඔබ මැවූ ආත්මයන්ට ශක්තිය දෙන ලෙසද උදක්ම ඉල්ලා සිටිමු. ඔවුන් විපතෙන් හා පීඩාවෙන් පවිත්‍ර කරනු ලැබ තමන් ලැබූ සුවය ඔබගෙන්ම වූ බව කෘතඥතාවෙන් පිළිගැනීමට සැලසුව මැනව. මේ කීර්තිය අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. සුරලොවේ දෙවිඳුනි, මනුලොවේ දෙවිඳුනි, සුර දූතයන්ගේ දෙවිඳුනි, ආදි පිතෘවරුන්ගේ දෙවිඳුනි, දිවැසිවරුන්ගේ දෙවිඳුනි, අපොස්තුලුවරුන්ගේ දෙවිඳුනි, ප්‍රාණ පරිත්‍යාගිවරුන්ගේ දෙවිඳුනි, උච්චාරණවාදීන්ගේ දෙවිඳුනි, කන්‍යාවන්ගේ දෙවිඳුනි, ඔබ වහන්සේ අප සහායට වඩින සේක්වා. ඔබ වහන්සේගේ නාමයෙන් උච්චාරණය කිරීමෙන් සියලු සතුරෝ විසිර යත්වා. දුම පහව යන්නාක් මෙන් ඔවුන් දුරු වේවා. ගින්න ඉදිරියෙහි ඊටි දිය වෙන්නාක් මෙන් ඔවුන් පහව යත්වා. ඔබ ආරක්ෂා කරන පිණිස ජේසුස් ස්වාමීන් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ පරිස්සමෙන් රක්නා පිණිස ඔබ තුළ වන සේක්වා. ඔබට මඟ පෙන්වන පිණිස ඔබ ඉදිරියෙහි වන සේක්වා. ඔබ මුර කරන පිණිස ඔබ පිටුපසින් වන සේක්වා. ඔබට ආශිර්වාද කරන පිණිස ඔබට ඉහළින් වන සේක්වා. පිතා හා ස්ප්‍රිතුස් වහන්සේ සමග සදාකල් වැජඹෙන්නා වූද රජකම් කරන්නා වූද ඔබ වහන්සේගෙන් මේ සියල්ල අපට ලැබේවා. ආමේන්.